IPL පිටියෙන් සල්ලි මල්ලක් ලබා දී සචින්, කෝලි වැනි ක්‍රීඩකයින්ටත් වඩා ඉහළට පුම්බා සිටින 15 හැවිරිදි වෛභව් සූර්යවංශිට මෙම තරගාවලිය පුරා සිතූ කිසිවක් සිය පිත්තෙන් සිදු කරන්නට හැකියාව ලැබුණේ නැහැ. කිසිවක් කර කියා ගන්නට නොහැකිව අන්ත අසරණ වුණා. Northern Hero. එය දරා ගන්නට තරම් පරිණත නොවූ වෛභව් සූර්යවංශී සිය වේදනාව පිට කළේ විෂේන් හැලඹගේ ඇතුළු ශ්‍රී ලංකා ක්‍රීඩකයින් සමග බහින් බස් වීමක් ඇති කරගෙනයි. එම බහින් බස් වීම කිසිවෙකු නොසිතූ ලෙස ගැටුමක් දක්වා වර්ධනය වන්නට යද්දී වත්මන් ශ්‍රී ලංකා ඒ කණ්ඩායමේ සිටි අත්දැකීම් බහුලම ක්‍රීඩකයා වූ නිරෝෂන් ඩික්වැල්ල මැදිහත්ව තත්ත්වය සමතයකට පත් කරන්නට පියවර ගත්තා. ඉන්දියානුවන් ජයග්‍රහණයන් පමණක්ම අපේක්ෂා කරද්දී වෛභව් සූර්යවංශි වැනි අංකුර ක්‍රීඩකයින් පවා ක්‍රීඩාවේ මහත්මා ගති ලක්ෂණ මායිම් නොකර මෙලෙස හැසිරීම හරහා අනාගත ක්‍රිකට් ක්‍රීඩාවේ තරම පිළිබඳව ඇතිවන්නේ කුකුසක්.